Rasula සුබ දවසක්. සුබදසක් කොහමද ඉතින්? මේ අපි මේ අද මේ ගණිත කයිවාරු නැත්නම් BNS කයිවාරුවේ ශ්‍රේණි 12 වසර ගානක් හදන්න යන්නේ නේ. 10 වසර ශ්‍රේණි. 10 වසර. 10 වසර මේක දෙක කොටස තිබුණේ. අද ඉතින්. දෙවෙනි කොටසනේ. ඔව්. හරි. එතකොට 10 වසර දෙවෙනි කොටසේ තියෙන ශ්‍රේණි කියන පාඩමේ ශ්‍රේණිත පාඩමේ නම වුනේ. ඔව් ශ්‍රේණි සමාන්තර ශ්‍රේණි කියලා. සමාන්තර ශ්‍රේණි කියලා නේ. ඔව් සමාන්තර ශ්‍රේණි විතරයි මේකේ කතා කරන්නේ. ඔව් සමාන්තර. මේ සමාන්තර ශ්‍රේණි එකතුවට අදාළව තියෙන ගැටලුවන්නේ තියෙන්නේ. අපි ඒක හදමු බලන්න සුලා. හරි. අපි අර කලින් දැන් මේක මුලින්ම දකින්න කෙනෙක්ට ඉතින් ගිහිල්ලා බලන්න පුළුවන් අපේ කලින් වීඩියෝ තුනේ ප්ලේලිස්ට් එකකුත් හදලා තියෙනවා. අපි මේ සමාන්තර ශ්‍රේණි ගානේ ඒකේ අපි කතා කරා කොහොමද සමාන්තර ශ්‍රේණි අර පද අනුක්‍රමයක එන්නෙනි පදේ ලියාගන්නේ කියන එක. ඒ වගේම ඊට පස්සේ කතා කරා සමාන්තර ශ්‍රේණියක පද n ගානක සූත්‍ර කොහොමද එකතු හොයන සූත්‍ර දෙකක් අපි කතා කරා. කියන එකතුව සමාන්තර ශ්‍රේණික පද එකතුව SN සමානයි පද n බෙදීම 2යි n බෙදීම 2 පාරෙන් 2යි a ධන n ඍණ එක වතාවක් d කියන සූත්‍රය. ඔව් SN වලට අපි දෙකක් ඒක කතා කරා. ඔය ඒතර එකම සූත්‍රය අපි ඔප්පු කර ආකාර විදි දෙකකට මොකද ඔත්තේ පද ගණනක් සහ ඉරට්ටේ පද ගණනක් කියන කතන්දරය අපි සාකච්ඡා කරා. ඒක අපි සවිස්තරාත්මකව සාකච්ඡා කරා සුවිශේෂීව මේ ඔයගොල්ලෝ බලන්න ඒක බලන්න මේ පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහින් මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ඒ ලින්ක් ඔක්කොම ඔයගොල්ලන්ට ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. මේකේ දැන් තියෙන දත්තයන්ට අනුව දීලා අපි තියෙනවා A දීලා තියෙනවා L දීලා තියෙනවා N දීලා තියෙනවා. ALN මොනවද A කියලා කියන්නේ? ඒ කියන්නේ මුල් පදය නේ. මුල් පදය. ඊට පස්සේ L කියන්නේ අවසාන පදය. අවසාන පද last term කියන එක. last term එක සහ පද ගණන 31යි කියලා දීලා තියෙනවා. අන්න හරි. අපි අර සූත්‍රයක් සරල සූත්‍රයක් සාකච්ඡා කරන එක යූස් කරලා මේක කරන්න පුළුවන් නේද? අන්න හරි. ඒක තමයි අපි කිව්ව එකයි සම් එක හොයන්න සූත්‍ර දෙකක් තියෙනවා. දෙක වාරයක් A ධන L තියෙනවා. n බෙදීම දෙක වාරයක් 2යි A ධන n ඍණ එක වතාවක් d කියලා තියෙනවා. ඒ අවශ්‍ය විදිහට ඒ පාවිච්චි කරන්න පුළුවන් දත්තයන් අන්න. අන්න හරි. දැන් මේකේ දත්තයන් අපි සූත්‍ර දෙකම සුලා මේ පොඩ්ඩක් මෙතන බලලා අපේ හිතවතුන්ට පොඩ්ඩක් ලියමු. එකතු SN සමානයි. ඔව්. එන අපි සූත්‍ර දෙකක් තියෙනවා. SN සමානයි n බෙදීම දෙක වාරයක් A ධන L බෙදීම දෙකකි. A ධන L n වතාවක් A ධන L බෙදීම දෙක කියන්නේ n බෙදීම දෙක වතාවක් A ධන L කියන එක. ඔව්. අනිත් එක තමයි SN කියන්නේ n බෙදීම දෙක වතාවක් 2යි A ධන n ඍණ එක වතාවක් d. ඔන්න සූත්‍ර දෙක තමයි අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න ඕනේ. දැන් මේකේ අපි දන්නේ L නේ. A L දන්නේ D දන්නේ නැහැ. ඔව්. ඒකින්ද පළවෙනි සූත්‍රය තමයි මේකට වළංගු වෙන්නේ. අන්න හරි. පළවෙනි සූත්‍රය යූස් කරලා මේ ගැටලුව විසඳින්න බලන්න. SN සමාන n බෙදීම දෙක වතාවක් A ධන L කියන එක. අන්න හරි. එහෙනම් අපි A ආදේශ කරමු L ආදේශ කරමු සහ N ඔය පද තුන ආදේශ කරගෙන මේක සුළු කරගන්න බලමු. ඔව්. මම ලියනවා SN N කියන්නේ එතකොට 31යිනේ. ඔව් n 31යි. බෙදීම දෙක වතාවක්. A කියන්නේ එතකොට A කියන්නේ මුල් පදය 2යි කියලා දීලා තියෙනවනේ සුලා. මට මේකේ පේන්නේ නැහැ මේ ඔව් හරි. A 2යි. L එන්නේ එතකොට 62යි. 62යි. හරි. එහෙනම් අපි දැන් මේක සුළු කරගමු. දැන් 31 දෙකෙන් බෙදෙන්නේ නැහැ නේ. ඉතින් ඒක එහෙම තියාගෙන අපි අර දෙක එකතු කරමු වරහන් ඇතුළේ. 31 බෙදීම දෙක වතාවක් 64 කියලා එනවා. ඔව්. අපි දැන් ඒතර 64 දෙකෙන් බෙදන්න පුළුවන්. 32යි. 32යි 32 වැඩි කිරීම 31 කියලා එතකොට එනවා උත්තරේ. අපිට n වෙනකොට 31 දාන්න පුළුවන් නේ සුලා අතන. ඔව් S31 කියලා. 31 කියන පදේ දක්වා එකතුව. පද 31ක එකතුව කියන S31 දාන්න ඕනේ. එහෙනම් අපි මේ දෙක වැඩි කරමු. 31 වැඩි කරන්න ඕනේ 32කින්. 32කින්. මේකෙන් එන උත්තරේ එතකොට
31 32කින් ගුණ කරා. ඔයාලට පුළුවන් 32 වතාව 32 එකෙන් වැඩි කරාම එතකොට 32යි. එතකොට 33ක් ඉතුරුයි 32 තුනෙන් වැඩි කළා. ඒක ඉතුරු කරාම 99. 96යි නේ. 96යි 3ක් ඉතිරි. 3ක් ඉතුරු වෙන 99 වෙනකොට. 992යි උත්තරේ නේ. ඒ සරල ගැටලුව ඒ විදිහට හදා ගන්න පුළුවන්. අපිට ඒක විතර දහලා තිබුණේ. ඔව් ඒක විතර අහලා තිබුණේ නේද? පද එකතුව සොයන්න. එතකොට කරන්නේ දුර පුතාලට තේරෙනවා සරලව Sn සමානයි n බෙදීම 2 වතාවක් a ධන l කියලා අපි සූත්‍රයක් සාකච්ඡා කරා. හරි කලින් එපිසෝඩ් වල තියෙනවා. ඒ වගේම Sn සමාන n බෙදීම 2 වතාවක් 2a ධන n ඍණ 1 වතාවක් d කියලා සූත්‍රයක් අපි සාකච්ඡා කරා. එතකොට මෙතන පුතේ මේ අවසාන පදය දීලා තියෙන නිසා මුල් පදය සහ අවසාන පදය දීලා තියෙන නිසා අපි මේ පළවෙනි සූත්‍රයෙන් තමයි වැඩේ කරේ. සුලා පදයක්ක මේ පළවෙනි සූත්‍රයේ භාවිතයෙන් තමයි මේක සුළු කරේ. එතකොට a ට l ට n ට අදාළව යන ආදේශ කරමින් 31 වෙනි පදය දක්වා පද එකතුව 992යි කියලා හොයාගත්තා. ඔව්. හරි. ඒක පැහැදිලි. එහෙනම් සුලා අපි ඊළඟට මොකද කරන්නේ? මේ ගාන හරි. අපි දැන් මේ කරේ 24 2 අභ්‍යාසයේ පළවෙනි ගාන එකක් තමයි හැදුවේ. 24 දෙක අභ්‍යාස මාලාව දෙසුන් නෙමෙයි නේ සුලා. නෑ අභ්‍යාස මාලාවේ. අභ්‍යාස මාලාවේ පළවෙනි ගාන තමයි ඔන්න පුතේ හැදුවේ. හරි. දැන් ඊළඟට සුලා අපි බලමු තව ගානක් හදන්න. මේකේ අපි තුන්වෙනි ගාන ගමු. ඒක ටිකක් වෙනස්. ඒ කියන්නේ කලින් සූත්‍රය නෙමෙයි ඒක ආදේශ කරන්නේ. ඒකින් අපි ඒ ගාන හදනවා. ඔව්. මෙතන යටින්ම පේස්ට් කරමු සුලා. ඔව් ඒක තමයි. මේක පොඩ්ඩක් ලොක් කරගන්න. හරි මම ඒක කරනවා. ඔන්න ගැටලුව. a සමානයි 7යි 7යි 2න් එකයි. d සමානයි භාගයයි හා n සමානයි 5යි. මොකක්ද අහන්නේ සුලා මේක? ඒකෙත් අර පද n ගානක එකතු අර කලින් අර තියෙන එකේ පද n දක්වා එකතුව තමයි සොයන්න කියන්නේ. බලමු කොහොමද පද n දක්වා එකතුව හොයන්නේ කියලා. ඒතර Sn ට වා දන්නවා සූත්‍ර දෙකක් තිබෙනවා. දැන් මෙතන L අවසාන පදේ අපි දන්නවද? අවසාන පදේ අපි දන්නවද? නෑනේ. අපි දන්නේ A මුල් පදයයි D කියන පොදු අන්තරයයි. පොදු අන්තරය. පදේ දන්නවා, පොදු අන්තරය දන්නවා, පද ගණන දන්නවා. එහෙනම් මෙතන අවසාන පදේ අපි දන්නේ නැති නිසා අපිට දෙවන සූත්‍රයට තමයි එතකොට සුළුලිත අපිට යන්න වෙන්නේ නේ සුලා. ඔව්. දෙවෙනි සූත්‍රයට ගන්න බෑ අපිට L දීලා නැහනේ. ඔන්න හරි. දෙවෙනි සූත්‍රයේ එතකොට මම තියෙන්නේ මේ Sn සමානයි n බෙදීම 2 වතාවක් 2යි a ධන n ඍණ 1 වතාවක් d කියලා තියෙනවා. කියන සූත්‍රනේ. ඔද අපි ඕකට මේ a ටයි n ටයි d ටයි අගයන් ආදේශ කරලා අපි බලමු S15 තමයි හොයන්න ඕනේ. පද 15 වෙනි පදය දක්වා පද එකතුව කොහොමද ගන්න පුළුවන් කියන එක අපි සාකච්ඡා කරමු. හරි එහෙනම් මම මේක තියෙන දත්තයන් ටික ඔක්කොම ආදේශ කරන සුළු කරන්නම්. n වලට 15 ආදේශ කරනවා. එතකොට S15 කියලා එනවා. අන්න හරි සුබා. 15 බෙදීම 2 වතාවක්. ඒතර දෙවතාවක් දැන් අනේ මේ සමාවෙන්න මම මේක යන අතරේ වලට ආවේ. දැන් ඔය සුලා දැන් යුනිවර්සිටි වල ළමයින්ට උගන්වනවානේ. එතකොට යුනිවර්සිටි එකේ ළමයින්ට උගන්වනවානේ. යුනිවර්සිටි වල ළමයින්ට උගන්වනවානේ. එතකොට යුනිවර්සිටි වල ඉන්න ළමයින් ඒවටත් මේ ඕන වෙනවද? දැන් අපි මේ පොඩි උන්ට පොඩි මොටිවේෂන් එකකුත් එක්ක ද කැම්පස් එකේ දැන් මෙහි හයි ස්කූල් අපේ මෙහි ලංකා සිස්ටම් එකට වඩා වෙනස් පොඩ්ඩක් තියෙනවා. මේ හයි ස්කූල් ගිහිල්ලා එන්න ළමයා අර එක්සෑම් එකක් කරන්න ඕනේ සැට් කියලා. SAT කරාට පස්සේ ඒකේ අර ලකුණු මට්ටම අනුව සහ ඉස්කෝලේ හයි ස්කූල් එකේ මට මතක විදිහට තියෙන්නේ මට හරියටම කියන්න තේරෙන්නේ නැහැ. මට හිතෙන්නේ GPA එකක් තියෙනවා. ඒ වගේ ග්‍රේඩ් එකක් තියෙනවා. ඔව්. ඒකයි අර සෙට් එකයි ගලපලා තමයි ගන්න කැම්පස් එකට. එතකොට මේ වගේ ඒවා මේ වගේ ගැටලු දැන් ඔය
මේවයි ආభాෂය එනවද කියලා අපි ඒක තමයි මම කියාගෙන ආවේ. එතකොට මේ එතකොට එක එක ළමයින්ගේ බෑග්ග්‍රවුන්ඩ් වෙනස්. ඔව් සුලා. එතකොට මේ අපේ දැන් කැම්පස් එකේ උගන්වනවා කැල්කියුලස් 1 කියලා. එතකොට ඒක නිකන් හිතන්න අවකලනය යෙදීම් අනුකලනය ඒ තමයි පාවිච්චි වෙන්නේ. 10 වසරේ මේ දරුවෝ බය වෙන්න එපා ඔය වචන කියවට අවකලනය GPA වලට බය වෙන්න එපා. ඔයාලට ඉස්සරහට ඔය අත්දකින්න තියෙනවා. පෙළ ගන්නකොට ඒ වචන පාවිච්චි වෙනවා. එතකොට මේ සමාන්තර ශ්‍රේණි දැනුම මේ කැල්කියුලස් 2 වලදී උගන්වනවා මේ සීක්වන්ස් ඇන්ඩ් සීරීස් කියලා. එතකොට ඒකෙදි ටිකක් මුලදී විනාඩි මිනිත්තු කිහිපයක මේක හඳුන්වලා දීලා තමයි යන්නේ. එතකොට මේ ගණිත ආభాෂය ඉදිරි මේ ගණිත අධ්‍යාපනයට අතිශය වැදගත්. අනිවාර්යයෙන්. ඒ නිසා දරුවෝ භාවිත වෙනවා. හොඳට ඉගෙන ගන්න එක තමයි ඇත්තට අපිට කියන්න ඕනකම තිබුණේ. මොකද සුලාට ඒ අත්දැකීමුත් එක්ක තියෙන මේ පරිචයත් එක්ක ඔයගොල්ලන්ට අදහසක් දක්වන්න පුළුවන්. ඒක නිසා තමයි අපි ඩිරෙක්ට් සුලාගෙන් ඇහුවේ. මේ පුතේ දැන් සුලත් අපිට කිව්වනේ. අපේ ආචාර්යතුමත් කිව්වා මේවා ඒගොල්ලා යුනිවර්සිටි වල ළමයින්ට උගන්වනකොට මේවයි මේ දැනුමත් අත්‍යවශ්‍ය වෙනවා කියන එක. එතන ඔයගොල්ලෝ හොඳට ඉගෙන ගන්න මේ එක එක ළමයින්ගේ බෑග්ග්‍රවුන්ඩ් වෙන නිසා ඒ හින්දා අපි මේ ටිකක් මේක මතක් කරලා දීලා තමයි කෙලින්ම සීරීස් ඇන් සීක්වන්ස් පටන් ගන්න එතන යාට. ඔව් සුලා. ඒතර මටත් ඇත්තටම මේ ළමයින්ට කියන්න ඕනකම තිබුණේ සුලා. ඇත්තටම මේ ඉගෙන ගන්න දේවල් අතිශය වැදගත්. අනාගතයට අතිශය වැදගත්. ඒක නිසා හොඳට ඉගෙන ගන්න, හොඳට අවබෝධ කරගන්න මේ સિદ્ધාන්ත මත පදනම තමයි ඉදිරියට එන ගණිතමය විකාශනය, කියන්නේ ගණිතමය අධ්‍යාපනය ඔයගලන්ට හදාරන්න වෙන්නේ. අරසුලන අපි ආදේශ කරන අපි සුළු කරගෙන යමු මෙතන ඒ කියන එක්කෙනා ඉන්නේ මේ මිශ්‍ර භාගයක් විදියටනේ. ඔව් 7යි 2කින් 1යි. අපි විෂම භාගය කරලා මෙතන ආදේශ කරමු. මම පැත්තෙන් එනවා මේක විෂම භාග. මිශ්‍ර භාග විෂම භාග. ඒ කියන එක්කෙනා 7යි 2කින් 1 තියෙන්නේ. පේනව නේද ඒක පැත්තෙන් ලියුවහම? ඔව් පේනවා. හොඳටම පැහැදිලි. මුලින්ම අපි කරන්න ඕනේ මෙන්න මේ දෙන්න වැඩි කරගන්න. ඊට පස්සේ එන 14නේ ඒකට මේ එකට එකතු වෙන්න ඕනේ. අන්න හරි. වෙන උත්තරේ මෙන්න මෙයාට එකතු කරන්න ඕනේ. දැන් 4ක් 2 14යි. යටින් ගුණ වෙලා උඩ එක්කනට එකතු වෙන්න ඕන. එකතු වෙන්න ඕනේ. ඒකට 15 වෙනවා. 15 බෙදීම 2යි කියලා ඔක ලියන්න පුළුවන් පුතේ. 15 බෙදීම 2යි. දෙවරක් 4යි. ඔව්. 14 එකක් එකතු වුණාම 15යි. 15 බෙදීම 2යි. රටාව අල්ලගන්න. ඒට 15 බෙදීම 2 කියන එක ආදේශ කරනවා. ධන තර එන්ට්‍රි එකනේ 15 රින එක අපි ඕන ලියලා ආදේශ කරලා ඊට පස්සේ එකපාර එන්ට 15 දාමු. එකයි ඊට ඩීට දීලා දෙනවා. හරි එහෙනම් අපිට ලියන්න පුළුවන් S15 කියන්නේ දැන් 15 දෙකෙන් බෙදෙන්නේ නැහැ හරියට. නේද මම දැන්ට ඔහොම තියන්න දශම සංඛ්‍යා වලට මම කැමති නැති ඒක දැන්ට. ඊට පස්සේ අපිට දැන් සුළු කරන්න පුළුවන්ද? මෙතන 2යි A කියන එක්කෙනාගේ. ඔව් 2ට 2 අපිට සුළු කරලා දාන්න පුළුවන් නේ. ඔව්. තියෙන 2ට සුළු කරා. මේකට මේ දෙක කැපිලා යනවා. 15 ඉතුරු වුණා. 15 ඉතුරු වෙනවා. මම නම් 15 කියලා ලියන්න. ධන ඊතර 15 එකක් අඩු කරාම 14යි. ඔය එක අපි ස්ටෙප් එකකට ලියමු 14 ගුණ කිරීම භාගය. 10 වසරේ දරුවනේ. ඔව්. දැන් අපි 14 දැන් අපිට සුළු කරගන්න පුළුවන් 14 දෙකෙන් බෙදලා නේ. 14 එකතු කිරීම භාගය නෙමෙයි මෙතන තියෙන 14 ගුණ කිරීම භාගය. 14ට දෙකේව කීයක් තියෙනවද? 7ක් තියෙනවා. ඔව්. හරි දැන් එන අපිට එනවා S 15 කියන්නේ 15 බෙදීම 2 වතාවක් 22. මම දැන් කොහොමද ලියන්නම් 15 ධන 7 කියලා තේරෙනවනේ 15 ධන 7 ධන 7 22යි වෙනවා. එතකොට මෙතනින් එනවා මම ඉස්සරහින් ලිව්වම පේනවනේ පේනවා සුදා. S 15 කියන්නේ 15 බෙදීම 2 වතාවක් 22යි.
දැන් මේක සුළු කරගන්න ඕනේ. මෙතන 1:11යි. දැන් මේ මම මේක දැක්කහම මතක් වුණේ මේ 11න් වැඩි කරන එක හරි ලේසි. 11න් වැඩි කරන්න තියෙන්නේ දැන් 15 11න් වැඩි කරන්න තියෙන්නේ. මම 1.5යි ලියනවා මෙහෙම. ඊට පස්සේ මේ දෙන එකතු කරොත් 15 1.5 එකතු කරාම 6යිනේ. අන්න හරි. 165යි. 165. 11න් ගුණ කරනවා ලේසි විදිය නේද? ඔව් ලේසි විදිය. ඒක මේ කෙටි ක්‍රමයක් වගේ තමයි පාවිච්චි වෙන්නේ. 5යි 1යි ඈඩ් කරලා ලියලා මැදට ඒ දෙක එකතුව ලියනවා. එකතුව ලියනවා. 11න් ගුණ කරනවා විතරයි පුතේ. හරි 11 සාමාන්‍ය විදියට 11 සර 5 55න් 5 5ක් ඉතිරි 11 සර 11යි 5යි 16යි කියලා ලියන්න. නැත්නම් සුලා අපිට පැහැදිලි කරපු සරල ක්‍රමය 1යි 5යි පළල් කරා දෙක එකතු කරලා මැදට දැම්මා. එකතුව. හරි සරලයි. හරි. ඒක තමයි පද 15ක එකතු. ඕන කෙටි ක්‍රමයකොත් කියලා දුන්නා 15 11න් ගුණ කරන විදිය. හරි. හරි සුලා අපි ඊළඟට යමුනේ. දැන් මේක ගැන මොනවද වෙන තියෙනවද කතා කරන්න? දැන්ට නෑ. නෑ සරල ගැටලුවක්. අපි ඒකත් සාකච්ඡා කරා. 10 වසරේ දරුවන්ට ඉතින් මේක අවබෝධ වෙන්නේ නැති. හරි ගැටලුව තියෙනවා පුතේ අපිට ලින්ක් එක මේ කමෙන්ට් එකක් දාන්න. අපිට ඕගොල්ලන්ට සපෝට් එකක් දෙන්න පුළුවන්. හරි සුලා අපි ඊළඟ ගානට යමු. හරි. ඊළඟට මොකක්ද ගැනද අපි කතා කරන්නේ? ඒකම තමයි හැබැයි වෙනස් විදිහකට දුන්නාම කොහොමද හදන්නේ කියලා අපි ගණන් දෙක විතර බලමු මේ. ඔව්. තව ටිකක් පුරුදු වෙන ළමයින්ට කියන්නේ. අනේ ගණන් දෙක ඒක අභ්‍යාස මාලාවෙම තමයි එකම අභ්‍යාස මාලාව. පහත දැක්වෙන සමාන්තර ශ්‍රේණිවල දක්වා ඇති පද ගණනයේ ඓක්‍ය සොයන්න. 3 7 11 පද 11ක. ඔය විදිහට පද 11ක් තියෙන පද 11යි ඓක්‍ය සොයන්න කියන්නේ. පටන් ගමු සුලා. හරි. මොකද දැන් මෙතන මේ මුලින්ම දැන් අපේ ශ්‍රේණිය දීලා තියෙනවා. 3 ශ්‍රේණිය අතර මේ තියෙන්නේ සමාන්තර ශ්‍රේණි කරන පද 3 7 11 පද 11. එතකොට මෙතන මුල් පදය අපිට 3 ලෙස හඳුන්වා ගන්න පුළුවන්. මුල් පදය 3යි නේ. ඔව්. පද ටික දන්න නිසා අපිට මෙතන සමාන්තර ශ්‍රේණි කියලා තියෙන නිසා අපිට අමුතුවෙන් ආයෙත් පොදු අන්තරයක් කියලා හොයන්න දෙයක් නැහැ. ඔව්. සමාන්තනේ නේදුලා. සමාන්තර ශ්‍රේණි කියලා දීලා තියෙනවනේ ආයෙ අමුතුවෙන් පොදු අන්තරයක් හොයන්න දෙයක් නැහැ. අපි එක පදයේ මේ පසු පදයෙන් පෙර පදයේ අඩු කරලා පසු පදයෙන් පෙර පදයේ අඩු කරලා පොදු අන්තරය හොයාගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම. හරි සුලා. එහෙනම් අපි ඔය විදිහට කරමු ඉතින් නේ. හරි. එහෙනම් මම දැන් පටන් ගන්නම්. මේකේ මුල්ම පදේ දැන් පළවෙනි එකේ මුල්ම පදේ 3යිනේ. අන්න හරි. 3 7 11 .....තියෙන. ඔව්. ඒකේ මුල් පදේ ඒතකොට 3යි. ඒතකොට අපිට ලියා ගන්න පුළුවන් a සමානයි 3යි කියලා. පළවෙනි පදේ 3යි. ඔව්. එතකොට අපි d හොයා ගන්න ඕනේ. d හොයා ගන්න අපිට පුළුවන් මේක සමාන්තර ශ්‍රේණියක තියෙනවා කියලා කියන හින්දා දෙවෙනි පදේ පළවෙනි පදේ අඩු කරන්න. ඒතර දෙවෙනි පදේ 7යිනේ. ඔව්. 7ෙන් අඩු කරන්න ඕනේ 3. 7ෙන් 3ක් අඩු කරාන් පස්සේ 4යි. 4යි. ඒතර d කියන එක නා 4 වෙනවා. දැන් හරි එහෙනම් අපිට දැන් n කියන එක නා 11යි කියලා තියෙනවා මේ ගානේ. එහෙනම් දැන් අපි ওই ටික ආදේශ කරනවා. ඒතර හිතන්න ඕනේ මොන සූත්‍රයේද පාවිච්චි කරන්න ඕනේ කියලා නේද? ඔව්. එතකොට මේක අවසාන පදය දන්නේ නැහැ නේ සුලා. දන්නේ නැහැ. ඔව්. සමාන්තර ශ්‍රේණියක පද එකතුව ආයෙත් අපි මතක් කරනවා පද එකතුව හොයන දරුවනේ සූත්‍ර දෙකක් තියෙනවා නේ. ඒ සූත්‍ර දෙක තමයි අපි ඉස්සරහා උඩ සාකච්ඡා කරලා තියෙනවා. මෙන්න අපි පටන් ගන්නකොටම සාකච්ඡා කරා ඔන්න ඔය දෙක. ඉතින් මම පෙන්නන්න සුලායි නෝද? හරි හරි. තමයි බෝඩ් එකේ පෙන්නලා තියෙන මෙන්න මේ සූත්‍ර දෙක. Sn සමාන n බෙදීම 2 වතාවක් a ධන l කියන එකයි Sn සමාන n බෙදීම 2 වතාවක් 2i a ධන n ඍණ 1 වතාවක් d කියන සූත්‍රය. සූත්‍ර දෙකනේ තියෙන්නේ. ආය අපි කියනවා
පැටවුනේ අන්තිම පදය දන්නව නම් තමයි මේ පළවෙනි සූත්‍රය යූස් කරන්න පුළුවන්. මුල් පදයයි අන්තිම පදයයි දන්නව නම් පළවෙනි සූත්‍රය යූස් කරන්න පුළුවන්. නේද? අන්තිම පදය දන්නේ නැත්නම් පළවෙනි සූත්‍රය යූස් කරන්න අන්තිම පදය දන්නේ නැත්නම් පළවෙනි සූත්‍රය යූස් කරන්න පුළුවන්ද පුතේ? තේරුණාද? හරි සරලයි. දැන් ළමයින්ට තේරුණානේ හරි. එහෙනම් අපිට යූස් කරන්න වෙන්නේ මොන සූත්‍රයද? අවසාන පදේ දන්නේ නැති නිසා දෙවන සූත්‍රය SN සමාන n බෙදීම දෙක වතාවක් 2a දාන n ඍණ එක වතාවක් d කියන එක. හරිද? හරිද කොල්ලෝ? පියන් දැන් පහලට හරි. දැන් ගාන ගාව ඉන්නවා පොඩ පොඩ. හරි. හරි. එහෙනම් දැන් පේනවනේ මාව? ඔව් පේනවා. SN සමානයි n බෙදීම දෙක වතාවක් 2a දාන n ඍණ එක වතාවක් d කියන එකන සූත්‍රය තමයි දැන් පාවිච්චි කරන්නේ. අන්න හරි. අපිට දීලා තියෙනවා n 11 කියලා එන අපි හොයන්න ඕනේ s 11. ඒ කියන්නේ පද 11ක එකතුව. Okay, let's substitute n equals 11. n සමාන 11යි. 11 බෙදීම දෙක වතාවක්. ඒතර a කියන්නේ 3යිනේ. දෙවරක් 3 ධන. දැන් මේ දැන් එකක් කියන්න ඕනේ දැන් හිතන්න සමහර ළමයි ගොඩක් එකපාර අර ස්ටෙප් දෙක තුන එකපාර කරන්න ගිහිල්ලා සමහර ළමයි වරද්ද ගන්නවනේ ගොඩක් අය. ඒ නිසා අපි කියන්නේ ස්ටෙප්ස් ලියලා කරපිය කියලා නේද? ඔව් ඒ කියන්නේ ටිකක් අර පුරුදු වෙනකන් ස්ටෙප් ලියන එක හොඳයි. එතකොට කොහොමද විභාගෙදි නම් ස්ටෙප් පුළුවන් තරම් ලියන එක හොඳයි කාලයත් එක්ක ඉතින් බලන්න ඕනේ. ලකුණු ලබා ගන්න හරියට. මොකද නෑ කොහොමත් අපිට Tamanට දැනෙන දැන් ස්ටෙප්ස් පුළුවන් තරම් ලියන්න. එතකොට Tamanටම එකට දැනෙනවා මේක ලියන්න ඕනේ නෑ කියලා නිකන් ඔටෝමැටිකලි ලෙවල් එකක් එනවා. ඉතින් ඒ ස්කිල් එක Tamanට ආවම ස්කිල් එක එනකම් පුතේ ස්ටෙප්ස් හරියට ලියලා හරි අවබෝධයෙන් මේ ලියන්නේ මේකයි මේ ලියන්නේ මේකයි මේ ආදේශ කරන්නේ මෙයාට n කියන්නේ පද ගණන d කියන්නේ පොදු අන්තරය හරි අවබෝධයෙන් කරන්න. ඔව්. හරි සුලා. හරි. එහෙනම් ඒතර d n ඍණ 1 වතා. ඒතර 11 ඍණ 1 වතාවක් d4. අන්න හරි. හරි සරලයි. දැන් අපිට පුළුවන් මේකේ අපිට පුළුවන් මේක ඕන පටන් ගන්න 11 බෙදීම 2යි 6යි ධන 40යි ඊට පස්සේ ඔම ඉලා 46යි ඔම කියලා ඒසරේ නියම දාන්න පුළුවන් නේ? ඔව් එහෙම ඒක නෙමෙයි අපේ අරමුණ. අපේ අරමුණ මේක ඔබට ගණිතය සමීප කිරීම. ඔබට ගණිතය පුළුවන් කිරීම. ඔබ ස්ටෙප් බයි ස්ටෙප් කරන්න. මේක හරි සරලව ආදේශ කරලා හරියට අවබෝධ කරගෙන ඇයි මේක ලියන්නේ කියන්නේ පරම පවිත්‍ර චේතනාවෙන් මේක කරන්න. නේද? මේ පරම පවිත්‍ර චේතනාවෙන් කරනකොට අර ඔබට පිහිටනවා මේ. එන ඔළුවේ හරියට පසිත වෙනවා. හරියටම පසිත. එතකොට ඔබට නිච්ඡානුගෝම ගැටලු විසඳීමේ හැකියාව ඇති වෙනවා. මුලින්ම ඔබ අවබෝධයෙන් හරි සිහියෙන් ගණන් හදන්න. ඔටෝමැටිකලි ඔබට ඔහේ හදන්න යන ලෙවල් එකටත් කාලයක් යනකොට පරිචයත් එක්ක කියන්නේ ඔබ පදේ කියන්නේ පරිචය කියලා ගම 10 වසල මට තේරෙන්නේ නැහැ. කියන්නේ ඔබේ අත්දැකීමත් එක්ක පුළුවන්. හරි සුලා. එහෙනම් අපි ස්ටෙප් බයි ස්ටෙප් සරලව සුළු කරමු. හරි. දැන් මේක 11 බෙදීම 2 මම දශම ලියන්න කැමති දෙන්න ඔහොම ලියා ගන්නවා දැන්ට. දෙවරක් 3 6යි. 6යි. 11න් එකක් 10යි. 10යි 10 වැඩි කිරීම 4 කියලා තියෙනවා. ඒතර 40 වෙනවා. ඊළඟ එකේ 40 ලියා ගන්නවා. 12 බෙදීම 2යි. ඒතර 40යි 6 එකතු කරාම 46යි. 46යි. ඒතර අපිට පුළුවන් දෙකෙන් බෙදන්න. ඔව්. මම පාටක් කරන් නෝකරන්. ඒතර දෙකේ 1යි. දෙවරක් 1යි දෙවරක් 4ට 2යි 6ට 3යි 23යි. දැන් කලින් 3 ගුණ කිරීම 11. තේනේ 11යි මම අපිට එන්නේ අදනේ. ඔව්. 11යි ලේසි ක්‍රමයේ සුසුලා කියලා දුන්නනේ. 2යි 3යි පළල් කරා දෙක එකතු කරලා මැදට දාන්න. ඔව්. අන්න හරි. ඉලක්කම 11න් ගුණ කළ යුතු ඉලක්කම ඈඩ් කරලා ඒ ඉලක්කම් දෙක එකතු කරලා දාන්න තියෙනවා. කියන්නේ 2යි 3යි ඈතින් ලියලා මැදට 2 3 එකතු වෙලෙන් පස්සේ 11න් ගුණ වෙච්ච පිළිතුර එනවා. එතකොට 11 3 33යි 3ක් ඉතිරි
11 අර 2 22යි 22ට අර 3 එකතු වුණාන් පස්සේ 25යි කියලා එහෙම ගුණ කරලා ගන්නත් පුළුවන්. ඔව්. සරලව කරන්න පුළුවන්. හරි සුලා. එහෙනම් මම හිතන්නේ අපේ දරුවන්ට මේ පළවෙනි ගැටලුව මෙතන දෙනු පළවෙනි ගැටලුව තේරුණා. පද 11ක ඓක්‍ය වෙන විදිය පැහැදිලි. දැන් පුතේ අපි යන්නේ දෙවෙනි ගැටලුව ඍණ 10 ඍණ 9 7 ඍණ 9 දශම සමාන ඍණ 10 කමා ඍණ 9.7 කමා ඍණ 9.4 ... පද 20ක එකතුව සොයන්න කියලා කියනවා. පුජාම මේ කාගේද A level chemistry class ගියේ? මමද? යා. මම chemistry class ගියේ ප්‍රසන්න බද්දේතා. sorry. මට නෑ මට ඒ හඬ ඇහුණා ටිකක් අර ඒ ටිකයි කතා කරන විදිය වගේ ඇහුණා. ප්‍රසන්නසේකද? ප්‍රසන්න බද්දේතන්සේ කතා කරනවා ඒකයි මම අර ටික ඇහුවේ. ඕනේ අපට උසුලා මම අතට හොඳ කතාවක් ඕක. අපි උසුලා අපි ආభాෂ තුල තමයි අපි දේවල් අපේ ජීවිත හැඩ ගැහෙන්නේ. යා. කියන්නේ අර හොරරැල්ල ජාතක කතාවකක් තියෙන්නේ හොරරැල්ල පැත්තට වැටිච්ච ගිරවටයි එකම කූඩුවේ හිටපු ගිරව් දෙන්නට එකෙක් වැටෙනවා හොරරැල්ලක් පැත්තට අනික වැටෙනවා තාපසයෙක් පැත්තට. නේ? ඒතර උන් දෙන්න හැදෙන්නේ විදි දෙන. ඒ වගේ තමයි අපිට ජීවිතේ උඩ මුණ ගැහෙන අපි ඉගෙනගත්ත ගුරුවරු ඒ ආభాෂය අපට ඔටෝමැටිකලි අපි නොසිතුවට අපට එනවා. ඒ නිසා අපි යෝජනා කරන අපේ දරුවන්ටත් මෙසුලා කියපු කාරණෙත් එක්කම මේ ඔබ ගැළපෙන පිරිසක් ආශ්‍රය කරන්න. නේද? වැරදි මිනිස්සු ආශ්‍රය කරන්න. නේ? ඔබ දියුණුවටපත් කරන මිනිස්සු ආශ්‍රය කරන්න. එතකොට නේ ඔබටත් අනාගතයේ යම්කිසි හොඳ දියුණුවකට එන්න පුළුවන්. ඒක සුවිශේෂ කතා මොකද අපි දැන් අපි යන විශ්වවිද්‍යාලයේදී අපි ඉගෙන ගන්න දේවල් ඒවත් එක අපට විවිධ ආభాෂ ඇතරනවා. අපි උදාහරණයක් ලෙස ගුරුවරයෙක් යටතේ අපි පුහුණු වෙන්නේ ඒකනේ. ගුරුකුල කියලා දේවල් සුලා ඇති වෙනත් ඒක නිසානේ. ඒ ගුරුකුලේ නටන්නේ අර විදියට. ඒ ගුරුකුලේ කකුල් තියන්නේ ඒ විදියට. එහෙමත් තියෙනවනේ නේ දේවල් ඉතින් අර එතන ගුරුවරයෙකුගේ තියෙන ආభాෂය කියන එක අතිශය වැදගත්. ඒ නිසා මම හිතනවා මේ අපේ ගණිත කයිවාරුව තුල සුලා වගේ පුද්ගලයෙක්ගෙන් මේ අපේ ළමයින්ට ලැබෙන දැනුම අතිශය වැදගත් කියලා. මොකද විශ්වවිද්‍යාලයේ ලංකාවේ ඉගෙනගෙන ලංකාවේ ඉස්කෝලේ ගිහිල්ලා නේද? ලංකාවේ විශ්වවිද්‍යාලකින් මූලික ෆස්ට් ඩිග්‍රී එක කරලා ඊට පස්සේ ස්පෙෂල් එක කරලා ඊට පස්සේ ඇමරිකා යුනිවර්සිටි එකට ගිහිල්ලා එතනින් ඉගෙනගෙන එතනින් PhD එක කරලා ඇමරිකාවේ ඉන්න දුවදරුවට උගන්වන ලෙවල් එකට ආපු පුද්ගලයෙක්ගෙන් 10 වසරේ අපේ චූටි පැටවුන්ට මේ වගේ ඉන්පුට්ස් ටිකක් ලැබෙන එක අතිශයම වැදගත්. ඒක නිසා ඔබ අපව ඇසුරු කරන්න subscribe කරන්න. right සුලා එහෙනම් අපි යමු වැඩේට. හරි එහෙනම් දැන් මේකේ 9.7 9.4 සහ ... පද 20ක් ඕ. පද 20යි. ඒතර n 20යි කියලා අපි දන්නවා. ඒක යටින් ලියා ගන්න n සමානයි 20යි කියන්නේ. ඉතින් පළමු පදේ සුලා පද ටික ලියාගත්තනේ. හරි හරි. එහෙනම් අපට ඕන. හරි තැනට આવද දැන්? ඔව් හරි තැනට ආවා. හරි. ඕකේ. n 20යි n 20යි. ඒතකොට a කියන්නේ පදයක ඍණ 10යි. d දැන් d හොයා ගන්න ඕනේ. හැමදෙස්සෙම දෙවෙනි පදය ඍණ පළවෙනි පදය. නැත්නම් වෙන තැනකින් වාට කැමති තැනකින් පටන් ගන්න පුළුවන්. තුන්වෙනි පදය ඍණ දෙවෙනි පදය මෙහෙමත් වෙන්න පුළුවන්. මේක දෙවෙනි පදයේ තියෙන ඍණ 9.7යිනේ. අඩු කිරීම ඍණ 10 අන බලන සුදු පුතේ දුවේ පුතේ අඩු කරනකොට දැන් මේ සදිශ සංඛ්‍යාවල ඉගෙන ගන්න තියෙනවානේ නේද? මෙතන තියෙන ඔපරේෂන් එක තමයි මයිනස් කියන එක මේ ඍණ 10 කියන සංඛ්‍යාව තේරෙනවද? ඍණ 9.7 කියන සස් සංඛ්‍යාව ඔපරේෂන් එක ඍණ මැද තියෙන ඍණ 9.7 අන්න මේ තියෙන ඍණ නෙමෙයි තියෙන අඩු කිරීම ඍණ 10. හරි. ගොඩක් අයට යන්නකොට වරහන දාන්න අමතන. එතකොට පස්සේ ඊළඟ ස්ටෙප් එකේ ලියනවා ආයි ඍණ 10ම ධන 10 කියන. ඒක නිසා පටලව ගන්න එපා පුතේ. මොකද ඔයගොල්ලෝ මේ වරහන දැම්මේ නැහැ කියමුකෝ. වරහම දැම්මේ නැති වුණොත් ඔයගොල්ලෝ පැටලෙන්න පුළුවන්. ඔයාලට මේ ඍණයි හරියට
ඒ ඔපරේෂන් එක හරියට නිරූපණය නොවෙන්න පුළුවන්. ඒතර ඔබ වැරදිලා ඍණ 9.4 ඍණ 10 කියලා මෙතන ලියන්න තියෙන ඉඩකඩ වැඩි. ඒක නිසා ඍණ 9.7න් අඩු කළ යුතුයි මේ ඍණ 9.7න් අඩු කළ යුතුයි කවුද? ඍණ 10ක්. එහෙනම් අඩු කිරීම ලකුණ ලිව්වා ඍණ 10 වරහණක් ඇතුලේ අපි සටහන් කරා. ඕන අපිට ඍණ 9.7ත් වරහණක් ඇතුලේ ලියන්න පුළුවන්. 9.7 අවශ්‍යම නැහැ. නමුත් අපිට එහෙම ලියන්න පුළුවන්. ඍණ 9.7. දැන් මෙතන ඔපරේෂන් එකක් තියෙනවා minus into minus plus වෙනවානේ. minus ඍණයි ධන ධනයි ධනයි ධන ධනයි ඍණයි ඍණ ඍණයි ධනයි ඍණ. එකම ලකුණ තිබෙනවා නම් අවසාන එකම ලකුණ ගුණ වෙනවා නම් ධනයි ධනයි ගුණ වෙනවා නම් අපිට ලැබෙන්නේ ධන පිළිතුරක්. ඍණයි ඍණයි ගුණ වෙනවා නම් එකම ලකුණ ඊළඟ අපිට ලැබෙන්නේ ධන පිළිතුරක්. ධනයි ඍණයි ගුණ වෙනවා නම් ප්‍රතිවිරුද්ධ ලකුණ අපිට ලැබෙන්නේ ඍණ පිළිතුරක්. ඍණයි ධනයි ගුණ වෙනවා නම් අපිට ලැබෙන්නේ ඍණ පිළිතුරක්. මොකද ප්‍රතිවිරුද්ධ ලකුණ නිසා. එකම ලකුණ සහිත සංඛ්‍යා අසස සංඛ්‍යා ගුණ වීමේදී නේද? ධන පිළිතුරක් ලැබෙන්නේ. එතකොට මෙතන තියෙන මේ අතර ඔපරේෂන් එකකින් ගුණ වෙන්නේ. මේ ඍණ කියන ඔපරේෂන් එක කියන්නේ මොකද්ද? කියන්නේ කොහොමද කියන්නේ? කර්මයක් මෙතන තියෙන්නේ. ක්‍රියාව ඍණ මේ ඍණෙන් ගුණ වෙනවා. එහෙම නේ සුලා? ඔව්. ඍණ 9.7 ඊට පස්සේ එතන එන ඍණ 9.7 ධන 10. මේක අපි 3-4 සැරේ වලට කිව්වේ ඍණ ධන කියන එක ඔච්චර අනේ මොකක්ද අනේ අපි 6 වසරේ ඍණ ධන අපි දන්නවා. නෑ අපි දන්නවා අපිට ඕන මේ බිඳුවෙම ඉන්න දරුවා. නේද? පොඩ්ඩක් බිඳුවෙන් එකට ගේන්න, එකෙන් දෙකට ගේන්න, දෙකෙන් තුනට ගේන්න ආදී වශයෙන් ඔබව පොඩ්ඩක් ගණිතය යෙන් සන්නද්ධ කරන්න තමයි අපි ආරම්භ. එහෙනම් 10 ඍණ 9.7 සුලාන්න එක බලමු කොහොමද කියලා. ඔය මට තව පොඩි එකක් කියන්න හිතුණා මචං. දැන් මේ අපි කැම්පස් ඉන්න කාලේ මට මතකයි ගියා බුන්දල ඉස්කෝලකට. ඔව් ඔව්. වැලිගත්ත මහාවිද්‍යාලයේ සතියක් අපි ඉගෙනනවා. ඔව්. හිටපු ප්‍රින්සිපල් එන් ගොඩක් සපෝට් එක දුන්නා අපිට. ඉතින් මේ අපිට ගමේ මේ කිරි පැණිනේ සියල්ල අපිට කන්න බොන්න මතකද? ඒ අම්මලාත් හරි කැමති වුණා අපි ඇවිල්ලා එම කැම්පස් එන්න ගානේ. සතියක් ඒ ළමයි ගොඩක් අර ටීචර්ලා උගන්වන්නට වඩා අපිත් එක්ක එකතු වුණා. මට ඒක මට හැමතිස්සෙම අර මේ චිත්‍රපටයක් තියෙන තාරේ සමීන් පාන් කියන. අන්න ඒක බලනකොට මතක් වෙන්නේ අපි ඒ කරපු වැඩේ මොකද කරපු වැඩේනේ. එකතු වෙලා අපි ට්‍රැක්ටර් වල නැගලා ගියා මතකද? ඔව් ඊට පස්සේ ගිහලා සෙල්ලම් කරනවා ක්‍රිකට් ගහනවා ඒ ළමයි එක ගමේ ඇවිදිනවා. ඒ හැමදේම කළේ ළමයින්ට අපි සතියක් අපේ උපරිමයෙන් කියලා දුන්නා ගණන්. හරි විනෝදේ ඉගෙනත් ඉතින් අපි යන්නේ ඒක තමයි මෙතනත් කරන්නේ මේ. අනිවාර්යයෙන්ම. ගොඩාක් දුෂ්කර පළාත්වල ඇතිනේ ගුරුවරු නැති ඉස්කෝල. ඒ වගේ බලමු අපිට යම් වැඩපිළිවෙලක් තිබෙනවා නේද? අපි ඒක ඉස්සරහට ඉදිරියේදී අපි බලමු නේ අපි ඒක අනිවාර්ය අරගෙන ඔබත් කියන channel එක grow වෙනවත් එක්කම අපි බලමු ඉස්කෝල වලටත් මොනවාරි කොහොමද අපිට සපෝට් එකක් දෙන්න පුළුවන් කියන එක. ඔව්. අපි අරමුණ ඒක හැම ලංකාවේ අධ්‍යාපනයේ හැමෝටම යන්න ඕනේ කියන එක තමයි අරමුණ තියෙන්නේ. මොකද දක්ෂ දරුවෝ ඉන්නවා ඒ අතරේ අපිට මතකයි ඒ පොඩි අයුන් අතරේ හිටියා අති දක්ෂ ළමයි. මොකද උන්ට නිවැරදි මඟ පෙන්වීමක් හරියට දීර්ඝ කාලීනව ලැබුණා නම් උන් අනිවාර්යයෙන්ම මේ අතිශය ඉහළ තැන් වලට ඉහළ අධ්‍යාපනික මට්ටමකට එනවා. අනිවාර්යයෙන්ම. උන්ට යම් යම් ආර්ථික පහසුතාවකම් ගොඩක් තිබුණා. නමුත් ඒ මොනවා මැද්දේ තෝන්ගේ තිබුණා අර තුම සුන්දර ගතිගුණ ටිකක් තිබුණා මේ මිනිස්සුන්ගේ. ඔව්. ඒ ගම්පලාතේ නේද? ඔව් අනිවාර්යයෙන්. තාම මතක් වෙනවා ඉතින්. 9.7 ධන 10 සුළු අපි මේකේ ඔව් නම් කෙනෙක්ට හිතන්න පුළුවන් 10 ඍණ 9.7 කියලා එතන දශම 3යි නෙන්නේ. ඔව් එහෙම ගන්නත් පුළුවන්. ඔව් ඒක තමයි ලේසිම වැඩේ නේ. ධන විශාලාගේ ධන 10න් අඩු කරන්න ඕන 9.7ක්. ඒක ලියලියම සුළු 10 ඍණ ආයෙත් අපේ කලමු. එතන මේක 10 මුලට ගේනවා ඍණ 9.7යි. 10න් 9.7ක් අඩු වුණාන් පස්සේ 10 බිංදු 2යි 10 බිංදුවයි ඒකයි එම ලියමු. කමන්න.
හරි. ඕක පුළුවන්. හරි D කියන්නේ 0.3යි. 0.3යි. හරි එහෙනම් දැන් අපි දන්නවා D දන්නවා A දන්නවා N උත් දන්නවා. ඔව්. දැන් මේක සූත්‍රයට ආදේශ කරනවා. දැන් ඒතර හිතන්න දෙයක් නැහැ දැන් කෙලින්ම දැන් පුරුද්දත් එක්ක තේරෙන්න ඕනේ මොන සූත්‍රයේද යන්නේ කියලා අපි. මම ලියා ගන්න SN සමානයි n බෙදීම අන්තිම පදේ දන්නේ නැහැනේ මේකෙත් අන්තිම පදේ දන්නේ නැහැනේ. අන්තිම පදේ දන්නේ නැහැනේ. අන්තිම පදේ දන්නේ නැති නිසා පැටව අපි මේ දෙවන සූත්‍රය SN සමානයි n බෙදීම දෙක වතාවක් 2a දන්න n ඍණ එක වතාවක් d. ඒ සූත්‍රය තමයි යන්නේ. දැන් ආදේශ කරනවා අපේ තියෙන ඔක්කොම ටික. අපිට හොයන්න තියෙන්නේ S20 කියන එක. S20 එතන 20 බෙදීම 2 2යි a ඍණ 10 දානවා. ඒ ඍණ 10නේ. එතන n 20නේ. 20 ඍණ 1 වතාවක් d 0.3යි දැන්. d 0.3යි. මම තමයි වැඩි කිරීම කියලා පොඩ්ඩක් ලියා ගන්න. දැන් අපි ඔක සුළු කරගමු නේ. ඔව්. උතරන S20 කියන්නේ 20 බෙදීම 2 10යි. 20 බෙදීම 10යිනේ. 2 වැඩි කිරීම ඍණ 10 කියන්නේ ඍණ 20යි. ඍණ 20යි. 10න් එකක් 20න් එකක් ඍණ 19. 20 එකක් 19යි. 19 වැඩි කිරීම 0.3 කියලා එන්නේ. 19.3 අන්න හරි. මේක වැඩි කරගන්න ඕනේ. S20 සමානයි 10 වතාවක් ඍණ 20 ධන. දැන් මුලින්ම මේ දශම සංඛ්‍යා වැඩි කරනකොට ඔයාලට හිතන්න පුළුවන් 19 3ෙන් වැඩි කරලා ඊට පස්සේ දශම ස්ථානේ තියාගන්න. ඔව්. අපි එහෙනම් ගුණ කරමුකෝ මුලින්ම. හරි. 3 අරන් 9 27න් 7 දෙකක් ඉතිරි 3 අරක 3යි 2යි 5යි 57යි. 3 අරන් 27න් 7 දෙකක් ඉතිරි 3 අරක 3යි 2යි 5යි. අන එක දශම ස්ථානයේනේ. දශම ස්ථාන එකක් තියන්න ඕනේ. ඒක එන්න පටන් ගන්න ඕනේ මේ පැත්තේ ඉඳලා එක දශම ස්ථානයක් එන්න ඕනේ. 5.7 5.7 වෙනකොට. දැන් ඒතකොට 20න් ඍණ 20 ධන 5.7 කියලා එන්නේ. ඒකට මෙතන එනවා 10 වතාවක් ඍණ 20 ධන 5.7 ඔන්න ඍණ 20න් 5ක් අඩු කරාම ඍණ 15යි. ඍණ 15න් 0.7ක් අඩු කරාම 14.3යි. ඒතර ඍණ 14.3යි කියලා එනවා. ඒතර මෙතනින් වැඩි කරාට පස්සේ ඔව් දැන් මෙතන අපිට මේක කියන්න පුළුවන් වඩා වැඩියාගෙන් ඍණ තියෙනකොට වඩා වැඩියාගෙන් අනෙත් අගේ අඩු කරන්න. අඩු කරලා වඩා වැඩියාගේ ලකුණ දාන්න කියන එක නේද? අනිවාර්යෙන්ම. අපිට කරන්න බෑ. ඍණ 20 ධන 5.7 තියෙනකොට වඩා වැඩි කීයද? 20නේ. ඔව්. එහෙනම් 20න් 5.7ක් අඩු කරනවා. ඒතර ඔයගේ මැද තියෙන එකතු කිරීම නේද? නෑ පුතේ මෙතන ඍණ 20නේ තියෙන්නේ. ප්‍රබල කවුද එතකොට? 5.7ද 20ද? 20 තමයි ප්‍රබලනේ. 20 වැඩි. නමුත් එයාගේ තියෙන ඍණ ගතියක් තියෙන ඍණ 20. එහෙනම් ඒ වෙලාවේදී කරන්න ඕන ඍණ වඩා වැඩියාගේ අරගෙන 20 කියන එක අරගෙන එයාගෙන් 5.0 අඩුවාගේ අඩු කරන්න. අඩු කරලා වැඩියාගේ ලකුණ වන ඍණ දාන්න. මොකද පැහැදිලි ඇති ඒක. මොන එක අපිට මෙහෙමත් හිතන්න පුළුවන්. මම ඒක පැත්තකින් ලියන්න වෙන පාටක. ඔය පොඩි ඔය 10 වසර ළමයට පැටලෙන්නේ හසුලා. ගන්න 5.7 කියන එක මම මේ දෙන්නගෙන් ඍණක් පිටට ගන්නවා. ඔව්. මේ දෙන්නගෙන් ඍණ එක පිටට ගන්නවා. එතකොට එන්නේ 20 ඍණ එකක් දැන් පස්සේ 20 ඍණ 5.7 කියලා. දැන් කෙනෙක්ට 20න් 5.7ක් අඩු කරන්න පුළුවන් නේ. අන්න හරි. එහෙනම් එනවා 14.3යි කියලා. ඒතර ඒක වැඩි වෙන්න ඕනේ ඍණ එකෙන්. ඒකට එනවා ඍණ 14.3 කියලා. ඍණ 14.3.
නැත්නම් ඔයගොල්ලන්ට අර මම කියපු සරල විදිහට මතක තියනවා ඍණ ඔයගේ තියෙන වෙලාවේදී වඩා වැඩි අගයෙන් අඩු අගය අඩු කරලා වඩා වැඩි අගයේ ලකුණු වන ඍණ යොදන්න කියන එක. හරි. මෙතන ඇත්තටම මේ කරේ සුලා කරේ මෙතන හැම පද දෙකෙන්ම ඍණ එකක් එළියට ගත්තා. ඍණ 20 ඍණ එකක් එළියට ගත්තාම ධන 20 වුණා. 5.7 ඍණයක් වුණා ඍණ 5.7. දැන් ඔයාලට මේක අප්සෙට් නම් මේක වරහන් ඉවත් කරලා බලන්නකෝ. ඍණ 1 ගුණ කිරීම 20 ඍණ 20යි. ඍණ 1 ගුණ කිරීම ඍණ 5.7 කියලා කියන්නේ ඍණයි ඍණයි ධනනේ ධන 5.7යි. හරි සතුටුයි. හරි සුලා. දැන් මේක හරි ඊට පස්සේ මේක ಗುಣ කරගන්න තියෙන්නේ මම පොඩක් පල්ලයට ගිහලා 10න් බෙදනකොට දශම ස්ථිත මේ වම් අත පැත්තට යනවනේ. ආ 10න් බෙදනකොට 10න් ಗುಣ කරනකොට දශම ස්ථිත සුලා අපේ පැත්ත මිර වෙලා නැස්සා මේක අපිට මගේ පේනකොට විරුද්ධ පැත්ත පේන්නේ නැවනේ. ඔව්. එතකොට අපිට මේක චේන්ජ් කරගන්න පුළුවන් සුලා මේකේ ඔප්ෂන් එකක් තියෙනවා අපි ඊළඟට චේන්ජ් කරගමු පස්සේ. හරි. ඔව්. එතකොට මෙතන මේ දශම ස්ථානයේ සුලා කිව්වේ මොකක්ද දන්නවද? 10න් ගුණ කරනකොට දශම ස්ථානයේ 3ට ඉස්සරහින් තියෙන දශම ස්ථාන 3ට පස්සට එනවා. සුලාගේ අංග පෙන්න නීතලයක් දාලා. මොකද ඍණ 14.3. ඒතර 10 කියන්නේ එක බිඳුවයිනේ තියෙන්නේ. ඔව්. ඒතර එහෙනම් මේ මෙතන ඉඳලා එකක් මේ පැත්තට යනවා. මොන එකක් ඒ පැත්තට යනවා. 10න් ගුණ වෙනකොට නේ. 10න් ගුණ වෙන්නේ අනිත් පැත්තට යනවා නේ. අනිත් පැත්තට යනවා. දැන් මම මේ පෙන්නනකොට මේ මාල්ලා පෙන්නේ. මෙතන මේකෙන් එනවා ඒතර ඍණ 143යි කියන්නේ. 10න් ගුණ කරාට පස්සේ. ඍණ 143. මේක සෙල්සියස් තුන තමයි පිළිතුර නේ. yes ඒ ගානත් අපි හැදුවා නේ සුලා. ඔව්. ඔව්. තව අපිට තියනවාද සුලා ඔය වගේ මොන හරි මම ටික මේ හොඳ ගණන් ටිකක් තියෙනවා. මුලින් අපි මේ අවශ්‍ය ගණන් ටික ඇදලා ඊට පස්සේ ටික අමාරු ගණන් ටිකකුත් අදම ඒකේ තියෙන ඒ අභ්‍යාස මාලාවේ තියෙන ටිකක් හොඳ ගණන් ටික. ඔව්. ඊළඟ ගැටලුවට මොකද්ද අපි දාන්නේ? මම මේ අභ්‍යාසයේම 4 වෙනි ගාන පොඩ්ඩක් තෝරගන්නවා. ඕකේ.